ඔබ තේරුම් ගන්න ඕන අපි හැමෝම ජීවත් වෙන්නේ මේ ලොකු රැවටීමක. අපි හිතනවා මට අර අලුත් දුරකථනය ඒක ලැබුණොත් මම සතුටින් ඉඳීවි. මට අර වාහනය ගන්න ලැබුණොත් මම සතුටින් ඉඳීවි. මට අර කෙනාව විවාහ කරගන්න පුළුවන් වුණොත් මම සතුටින් ඉඳීවි. නමුත් ඇත්තටම එහෙම වෙනවද? මේ දේවල් ලැබිලා ටික කාලයක් යනකොට ඒක ආයි අර ඒ සතුට වාෂ්ප වෙලා යනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අපි ආයෙත් අලුත් සතුටක් සොයාගෙන ආයෙත් දුවනවා. මේක හරියට අර මිරිඟුව පස්සේ දුවන අර මේ මුවෙක් ගැන මම සඳහන් කරන්නේ. අන්න ඒ වගේ තමයි. පාරේදී රස්නේ වැඩි වෙලාවට පේනවා වතුර තියෙනවා වගේ. මුවා ඔය වතුර පස්සේ දුවගෙන යනවා ඉවරයක් නැත. මුවා ළඟට යනකොට වතුර දුරට යනවා. ඒක නිසා අපිට කවදාවත් සැනසීමටපත් වෙන්න බෑ මේ මාර්ගයේ ගියොත්. මම මේ විද්‍යාත්මක පැත්ත කියන්නේ නෝ නෙවෙයි. නමුත් මොළයේ තියෙනවා ඩෝපමින් කියලා රසායනික ද්‍රව්‍යයක්. විද්‍යාඥයින් මේක හඳුන්වා දෙනවා විද්‍යාවේදී molecule of more කියලා. හරිද? molecule of more. ඒ කියන්නේ තව ඕන කියන අණුව. molecule කියලා කියන අණුවනේ. ඒතර ඕන කියලා හිතන ඒක තව ඕන කියලා හිතන්නේ අපි. දැන් අපි හිතන්නකො රස කෑමක් කනවයි කියලා. නැත්නම් අපි හිතුව අපේ දුරකථනයට එනවා notification එකක්. එනකොටම මේ ඩෝපමින් කියන එක ශ්‍රාවය වීමට ආරම්භ වෙනවා. එතකොට තමයි අපිට අර පොඩි කුතුහලයක් සතුටක් සමග තමයි අපිට අක් ගාලා ෆෝන් එක ගැනීම හෝ ඒ කෑම කන්නේ. දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්නය තමයි මේ ඩෝපමින් හැමදාම කියන්නේ තව ඕන කියලා. ඒකයි අපි උපතේ සිට මරණය දක්වාම තව දේවල් මොනවා හරි බලාපොරොත්තුන් සාක්ෂාත් කර ගැනීමට උත්සාහ කරනවා. මේක කවදාවත් දැන් ඇති කියලා හිතන්න තත්වයට මේ අණුව ක්‍රියාත්මක වන්නේ නැත. මේ රසායනික ද්‍රව්‍ය ක්‍රියාත්මක වන්නේ නැත. භාගතුන් වහන්සේගේ වචනයෙන් කියනවා නම් මේකට කියන්නේ කාම තණ්හා කියලා. භාගතුන් වහන්සේ මාගන්ධිය සූත්‍රයේ දේශනා කරනවා කාමයන් පස්සේ යනගෙන හරියට කුෂ්ඨ රෝගයක් හැදුණු මිනිස්සෙක් වගේ කියලා. අපි දන්නවා කුෂ්ඨ රෝගයක් හැදිලා ඉවරලා ඕක කසනකොට මේ සනීපයක් දැනෙනවා. හැබැයි කසන ගමන් මේක තුවාලත් වෙනවා තව. දැන් කැසීම නතර කරාම තමයි ඒකේ වේදනාව කලින් තිබුණටම වඩා වැඩි වශයෙන් අපිට දැනෙන්න පටන් ගන්නවා. අද සමාජයේ අපි මේ තරංගයේ හැල්මේ දුවමින් ලබන මේ ඊනියා සතුට අන්න ඒ ආකාරයෙන්ම තමයි භාගතුන් වහන්සේ නම් කරන්නේ. භාගතුන් වහන්සේ සතුට ප්‍රධාන කොටස් දෙකකට බෙදලා පෙන්වුවා පිටුමුතුනේ. එකක් තමයි ආමිෂ සුවය, අනිත් එක තමයි නිර්ආමිෂ සුවය. දැන් ආමිෂ සුවය කියලා කියන්නේ බාහිර දේවල් මත යැපෙනකොට අපිට දැනෙන ඇස කන නාසය දිව කය මන කියන මේ ඉන්ද්‍රියන් 6 පිනවීම මත දැනෙන සතුට. මේක හරියට අර අපි ණයක් ගත්තන් පස්සේ සතුටු වෙන්නේ. ඒ කියන්නේ ණය ගෙවීම ගැන නෙවෙයි කල්පනා වෙන්නේ ණය ගත්ත මුදල දැන් කොහොමද වියදම් කරන්න එක ගැන කියලා අපි සතුටු වෙන తాවකාලික සතුටක් වගේ. අනිත් එක මෙතන ගින්නක් තිබෙනවා. මේ නිර්ආමිෂ සුවය කියන්නේ ඊට වඩා හාත්පසින්ම වෙනස් සුවයක්. ඒ සුවය ලැබෙන්නේ අත්හැරීම මත. දැන් ඔබ කවදා හරි අපි දන්නවනේ අසරණ කෙනෙක්ට දන් දීලා තියනවා කියලා. දැන් ඔය දන් දීම මත ඔබට දැනෙනවනේ සතුටක් සැහැල්ලුවක්. අන්න ඒකට තමයි නිර්ආමිෂ සුවය කියලා කියන්නේ. ඒක දැවිල්ලක් නෑ. ඒක තියෙන නිවීමක්, සිසිලසක්. එතකොට කොහොමද අපි මේ ඩෝපමින් නුගුලෙන් මිදිලා මේ නිර්ආමිෂ සතුට සොයාගන්නේ කියන එක ප්‍රශ්නයක්. ඒ පිළිබඳව මම පියවර 3ක් කියන්නම්. සන්තුට්ඨිය පුරුදු කරන්න කියලා භාග්‍යතුන් වහන්සේ කියනවා එකටම. සන්තුට්ඨිය පරමන්දරම් කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන සතුට තමයි උතුම්ම ධනය. උදේ නැගිට්ටම හිතන්න මට ඉන්න ගයක් තියෙනවා. කන්න කෑම තියෙනවා. මගේ අතපය හතර වැඩ කරනවා හොඳට. මට මේ ඇති. ඊළඟට අපි දීම පුරුදු කරන්න ඕන. දීම පුරුදු කරනවා කියලා කියන්නේ අපිට සතුටක් ඕනනේ. එහෙනම් තව කෙනෙක්ටත් ඒ සතුටටම කැමතියි. සතෙක්ට කැම දීලා බලන්නකො. අපිට බඩගින්නම් ඒ සතාටත් බඩගින්නක් දැනෙනවා. එතකොට ඒ වෙලාවේ ඇත්තටම අපි මේ විද්‍යාත්මක කිව්වොත් එහෙම අපේ මොළයේ ශ්‍රාවය වන්නේ ඩෝපමින් නෙවෙයි. ඒවට විද්‍යාවේ හඳුන්වා දෙනවා සෙරොටොනින් සහ ඔක්සිටොකින් කියලා. ශ්‍රාවය වෙන රසායනික ද්‍රව්‍යයන් ටිකක් ගැන. ඒවා දීර්ඝකාලීනව සැනසීම දෙන රසායනික ද්‍රව්‍යයන්. අපි උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම දවසකට විනාඩි 10ක් දුරකථනයේ පැත්තකින් තියලා නිකන් ඉන්නකො. අපට පරිසරය දිහා බලාගෙන නිකන් හුස්ම ටිකක් දිහා බලාගෙන හෝ කිසිම උත්තේජනයක් හිතට දෙන්නේ නැතුව නිකන් ඔහේම ඉන්න. ඉගෙන පාඩුවේ ඉන්නකො. අන්න එතනදී ඔබට දැනෙන්න ඕන නියම සතුටක්. හුදකලාව කාර්ය බහුලත්වයෙන් නැතිකම මත දැනෙනව සතුටක්. එහෙම කාලයක් සමග පුරුදු කළ යුතුයි අපි. ලෝකයේ තියෙන ඉහළම සතුට මොකද්ද? භාගතුන් වහන්සේ වදාළේ මොකද්ද? නිබ්බානම් පරමං සුඛං. ඒ නිවනට ඉහළම සැප කියන්නේ. එතන විඳින්න දෙයක් තියනවද? නැත.
එතන තියෙන සියලු සංස්කාරයන්ගේ නිවීමක්. සියලු දුකන්ගේ නිවීමක්. ගින්නක් නැති වුණාම දැනෙන සැනසීම වගේ තමයි මෙන්න මේ කියන සැනසීම. ඒක නිසා රැවටෙන්න එපා. බාහිර ලෝකයේ සතුට හොයන්න එපා කියන්න පුළුවන් මට. නමුත් ඒක ඔබට කරන්න අමාරුයි. නමුත් ඇත්තටම එහි අර්ථයක් නැත. ඒක හරියට ඔබ ලුණු වතුර බොනවා වගේ වැඩක්. බොන්න තිබහ වැඩි වෙන කඩ වෙන්නේ. බොන්න තිබහ වැඩි වෙනවා. ඒක නිසා පුළුවන් සම විටම ඔබේ අභ්‍යන්තරයට හැරිලා බලන්න, ඇතුළට හැරිලා බලන්න. ඔබ ඔය සොයන අසීමිත වූ සතුට ඔබ තුලමයි තිබෙන්නේ. තෙරුවන් සරණයි.